వసల్లం గే జీవన సలసమ అడుగమనే కర్ణ సియలుమ విశ్వాసవంతయన్ అవనత ఓవన్ హట అల్లాగే సలాత్ నమతి శాంతియ సౌభాగ్య హిమేవేవా అల్లాగే నివహనే ఐతికాఫ్ నియత్ సమగ రందీ సిటిన దయాబర సహోదరవర్ని అల్లాగే అనసకట కీకరువేలా తక్వా నం భక్తియన్ యుతువ తమాగే జీవితే హడగస్వా గన్న కేలా ప్రథమేన్ మటత్ పశు ఒబలాటత్ వసియత్ ఉపదేశకర సిటిన అల్హమ్దులిల్లా గెవీగియ హతరవెని దిన మే మస ఫిబ్రవరి హతరవెని ద అపి సియలు దినామ అపే మాతృ భూమియే నిదహస సమర్వ అల్లాగే కెమత్త పరిధి అపట హిమేవు వీ తిబిన దైవయ అణువ అపి మే శ్రీలంకావే ఇపదిలా మెహి జీవత్వే యుతుయి కియన ఎకయి హినం రటక అపి ఉపత లభువత్ అపట వగకీమక్ తిబినవా ఏ రటట విశ్వాసవంతవ ఏ దీనోకర గెనగోస్ సంవర్ధనయ కెరీమే ఐతివాసికమ హేతువ అపి శోషణయ కరాన్నే మే రటే వాతే పానయ కరాన్నే మే రటే జలయ అనుభవ కరాన్నే మే రటే ఆహార సియలుమ శాక వలి లభిన ఆహార ఏతెక్కమ అపిట కీలా మౌం కరువా మగిన్ తిల్న కర్లా తిబిన అనుమతవు ఆహార మే సియల్లమ అపి అనుభవ కరాన్నే మే రటే మే రటే అపి జనవార్గిక అతరే ఎకామెన్ ఆశ్రయకరణ పిటరటకట గియోత్ శ్రీలాంకికేకు దుట్టు వహామ అపిగే సతుట ఇపిలాయన ఓహువ హందునాగత్ వహామ ఒబగే రటకుమగ్ద గమకుమగ్ద విమసనవ ఏ తెక్కమ ఓహుత్ సమగ కులుపగవేలా కథాకరణ్ణడత్ మెలివన్నే నహె హేతువ పిటరటకది హము ఎద్ది అపే సతుట ఇహవహాయనవా ఏ వగేమ దయాబరేని అపే మే రటతులాచ్ అపి ఎకినెక అతర అన్న ఏ వగే కులుపగ వ్యయుతి అపగే సియన్మ దేవాల్ బెదాగతయుతి సతుట అపే హదత్తుల రౌద్యయుతి అన్న ఎతపట అపి ఎకమ మవకగే దొరువన్ విధిహట జీవత్వీమ ఇతామత్ పహసుయక బాటపత్తిను అపట నిదహస లబాదున్న అపగే ముతున్ మిత్తాన్ ఏ నిదహస తులిన్ ఓన్ బలాపురుతునే అపి సియలు దినామ ఎక్కమ్మ అమ్మగే దరువన్ విద్యత జీవత్ ఎన్ను ఓనాయి కియ ఏయతమై అపగే జాతిక గియను తహరు ఎన్నే అపే ద జాతిక దజేను సంకేత అత్కరన్నే ఏయ కిసిమ ఆకారేకి గిలిహిలా యన్న ఇడ నొదియయుతి ఎదా బ్రితానియన్ 1948 ది మే రటెన్ ఓన్ ఇవత్వ యనవా అన్న ఏ అవస్థావేది నిదహస వెనువెల్ సటన్ కలే దివి దున్నే లేవగిరువే అనేక వధహింస పీడా విందే సిరబత్ క్యావే కౌద్ అపి సియలుమ జాతికన్ ఎకతువేలా ఎఫ్ఆర్ సేనానాయక మహతా వెన్న పులువన్ డిఎస్ సేనానాయక మహతా వెన్న పులువన్ టిబి జాయా వ్యాహకి స రామనాథం పొన్నంబలం వ్యాహకి మే సియలు దినామ ఎకతువేలా అపట మే నిదహస లభా దున్నే అపి ఎక్కమ మవకగే దర్వాన్ కేనక సన్నిటుహాన్ కరమి మేమ తమై పరిశుద్ధ అల్ ఖురానే అల్లా సుబ్హాన్ వ తాలా పవసన్నే యా అయ్యుహన్నాస్ మినిసిని ఇన్నా ఖలక్నాకుమ్ మిన్ దకరిన్ వ ఉన్సా మమ ఒబవ ఎక్కమ గహనియకు జన్ ఎక్కమ పిరిమియకు జన్ జనిత కలమి వజాల్నాకుమ్ షుఊబౌ వ ఖబాయిల లితఆరఫు ఒబలావ నైకుత్ భాషా కథాకరణన్ వశేన్ గోత్రికన్ వశేన్ వర్ణ భేదన్ యుతువ రటిన్ రటట దేశేన్ దేశేట గోత్రేన్ గోత్రేట వర్ణ భేదన్ యుతువ ఒబలావ మా నిమ ఊవే ఎక్కినెక అతర ఉదం అనన్న నువే లిత ఆరఫు
ඔබලාගේ අනන්‍යතාවය තහවුරු කිරීම පිණිස පමණයි. ඒ හැර ඔබගෙන් කිසිවෙක් තවත් කිසිවෙකුට වඩා උසස් නොවේ. ඔබලාගේ උස් පිටිකම් මිලිය යුත්තේ ශ්‍රද්ධාව තුළින් පමණයි, සදහවත්කම තුළින් පමණයි. ඉන්න අක්‍රමකුම් ඉන්දල්ලාහි අත්කාකුම්, ඔබලාගේ නිර්මාතෘවරයා ඉදිරියේ ශ්‍රේෂ්ඨතමයා සදහවන්තයා කියන එක අල් කුරානයේ තහවුරු කරමින්, එකම අම්මගේ එකම තාත්තාගේ දරුවන් යන මයෙන් අද ලෝකයේ පුරා පැතිරලා පවතින ජාතිවාදී අරගලයන් වල අඩිතාලම සම්පූර්ණයෙන්ම දෙදරා හරිනවා. ජයබරණි, අද අපේ නිදහස භුක්ති විඳින්න බැරි තරමට අපි අතරේ අනවබෝධය පිහිටවලා තිබෙන්නේ. එය අපගේ ශාස්ත්‍රීය භාවය, අපේ දියුණුව, අපේ රටේ සංවර්ධනය ගැන බිය වෙන පුද්ගලයන් මගින්. එය අපි නියම විදියට හඳුනාගත යුතුයි. අපි සියලු දෙනාම ජන වර්ගිකයන් එක් වුවොත් නිත්‍ය වශයෙන්ම අපි දකින සිහිනයන් සැබෑ වෙලා යයි. එතකොට අනෙකුන්ට ඉවසා දරාගන්න බැරිව යයි. එනිසා මේ සියල්ලම නැති කරලා දමන්න ඕනෑ, විනාශ කරලා දමන්න ඕනෑ කියන මැයෙන් ඔවුන් නොයෙකුත් උපක්‍රම යොදාගෙන සිටින්නේ. මෙය නියම විදියට හඳුනාගෙන අපේ මේ ස්වෛරී භාවය නියම විදියට ආරක්ෂා කරන්න උත්සුක විය යුතුයි. අද අපේ පරිසරය ගැන පොඩ්ඩක් සිතා බලන්න. නිදහස භුක්ති විඳින්න පුළුවන් තරමටද තිබෙන්නේ? හසරත් මොහම්මද් සලල්ලාහු අලෛහි වසල්ලම් තුමානන් දේශනා කළා, පරිසරය සංරක්ෂණය කරන පුද්ගලයා නිත්‍ය වශයෙන්ම පරලොව කෙරෙත් අල්ලා කෙරෙත් විශ්වාසය දරූ පුද්ගලයෙක් බවට පත් වෙනවා. නමුත් අද පරලොව කෙරෙහි විශ්වාසයක් නැහැ. මගේ ක්‍රියාකාරකම් වලට ආනිසංස ලැබෙන දිනයක් උදා වේවි කියන බලාපොරොත්තුවක් අපි තුල නැති නිසා තමයි අද හැම තැනකම වාගේ මේ සමගිය සංහිඳියාව සහ ජීවනය තහවුරු කරන ක්‍රියාවල් වල අපට නිරත වෙන්න බැරිව තිබෙන්නේ. ජනමාධ්‍ය මගිනුත් අද උපුටා දක්වන්නේ කුමක්ද? මුස්ලිම් වරුවන අපි මේ ගැන සැලකිලිමත් විය යුතුයි. දයාබර සහෝදරවරුනි, හසරත් රසූලුල්ලාහි සලල්ලාහු අලෛහි වසල්ලම් තුමානන් පැවසුවා, ඉත්තකි අල් මලායින සලාසා, ඔබලාට ශාපය හිමි කරලා දෙන ස්ථාන තුනක් පිළිබඳව බියවන්න. ශාපයෙන් ඔබලා මිදෙන්න ඕනද? නියම මිනිසුන් විදියට මානුෂික ගුණදම් සපුරාගෙන ජීවත් වෙන්න ඕනද? එනම් ඔබ ශාපයට ලක් වෙන්න එපා. පරිසරය දූෂණය කරන්න එපා. පරිසරය දූෂණය කරන්න අල්ලාගේ ආලෝකයෙන් නෙම වූ මලායිකාවරුන්ගේ සහ සියලුම මිනිසුන්ගේ ශාපයට ලක් වෙනවා කීවා. ඒ ගැන පවසද්දී ස්ථාන තුනක් පිළිබඳව හසරත් රසූලුල්ලාහි සලල්ලාහු අලෛහි වසල්ලම් සනිටුහන් කළා. එයින් එකක් තමයි මෞරිදුල් මියා, ජලාශ ගලාගෙන යන ස්ථානයන්. සමහර ජලාශ්‍රිත ප්‍රදේශ මුහුද හෝ වේවා, ගංගාවන් වේවා, පොකුණු වේවා, මේ සියල්ලම ආරක්ෂා කළ යුතුයි. අන්න එතන තමාගේ අසූචි බැහැර කරන්න, මල මූත්‍ර කරන්න මොහුට ශාපය උදා වේවා කියලා මොහම්මද් නබිතුමාණන් ඒ පිළිබඳව පරිසරය සංරක්ෂණය කරන්න අපට දිරි දුන්නා. ශාපයට කවුරුත් කැමති නැහැ. කවුරුත් අයුක්ති සහගත පුද්ගලයන් විදියට හැසිරෙන්න කැමති වන්නේ නැහැ. දෙවනුව කිව්වා, ෆීලිල් ෂජර්, සේවන ගෙන දෙන ගස් යට ඔබලා මූත්‍ර කරන්න එපා, මල පහ කරන්න එපා. මිනිසුන් එතනට ඇවිත් විඩා නිවා ගන්නා ස්ථානයන්, ඔවුන් සතුට සාමිච්චයේ යෙදී සිටින අවස්ථාවන් වලට ඔබලා අකුල් හෙලන්න එපා. එතනදී ඔබලාට ශාපය හිමි වෙනවා මෙවන් අශෝභන ක්‍රියාකාරකම් තුලින්. තෙවනුව කීවේ, ෆී කාරියති තරීක්, මිනිසුන් ගමන් කරන පාරවල් වල ඔබලා අසූචි බැහැර කරන්න එපා කීවා නබි තුමානන්. අල් ඊමානු සබඋන ශඅබතන්, ඊමාන් කියන විශ්වාසය සෑම මුස්ලිම් වරයෙක්ම විශ්වාසවන්තයෙකුම අනිවාර්යෙන්ම පරලොව කෙරෙහි විශ්වාසය තිබිය යුතුයි.
මලවුන් පණගන්වා නැගිටවන දිනේකරේ අචල විශ්වාසයෙන් ජීවත් විය යුතුය. තමා කරන සෑම ක්‍රියාවකටම ප්‍රතිඵල ලැබේවි, මේ ලෝකෙත් ලැබේවි, පරලෝකෙත් ලැබේවි කියන එක සිතේ තබාගෙන කටයුතු කළ යුතුය. එම නිසා ඒ විශ්වාසයේ මුල් තැන හිමිවන්නේ කවුලු ලා ඉලාහ ඉල්ලල්ලා නැමැදීමට සුදුසා අල්ලා කියන විශ්වාසය ඔබ දරාගෙන ඔහුව ඔබ පිළිගත යුතුයි කියන එක. එයින් 72ක් ශාඛාවන් බෙදිලා තිබෙනවා. විශ්වාසයේ ශාඛාවන් 72යි. එයින් මුල් තැන හිමි වෙන්නේ අල්ලා සුබ්හාන ව තාලා කෙරේ විශ්වාසයට. එයින් අවසන තමයි අන්තිම ශාඛාව තමයි ඉමාතතුල් අදා අනි තරීක්, ඔබලා මිනිසුන් ගමන් කරන පාරේ ඔවුන්ට පීඩාවන් ගෙන දෙන දේවල් ඉවත් කරන්න. බෝතල් කටුවක් තිබුණත් වෙන යම් ජරාවක් තිබුණත් එය ඉවත් කළ යුතුයි. එය ඉවත් නොකරන පුද්ගලයාට ඊමාන් කියන විශ්වාසයම නැහැ. ඔහු මුස්ලිම්වරයෙකු වෙන්න බැහැ. ඔහු පරලෝකයේ විශ්වාසය තබූ පුද්ගලයෙකු වන්න බැහැ. සහෝදරවරුනි, අද ඉවත් කරනවා විනා ගෙවල් වල තිබෙන කුණු පවා ගෙනවිත් ධාන්‍ය පාරට. මේ තුලින් අපට නිදහස භුක්ති විඳින්න පුළුවන්ද කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඒත් එක්කම අපේ රට ජාතිය කෙරේ ආලයක් අපේ සිත් තුළ තිබිය යුතුයි. දේශානුරාගය එය කවදත් අපේ සිත් තුළ මෝදි විය යුතුයි දෑබරේනි. ඒ නිසා තමයි මුහම්මද් සලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් මක්කා පුරවරයේ ඉඳලා මදීනා පුරවරයට පිටුවහල් කරලා යවන අවස්ථාවේදී ඒ මක්කා නගරයේ දෙස බලා කීවේ, යා මක්කතු මා අහබ්බකි මින් බලදින් වමා අතියබකි මක්කා, නුඹ මට කොතරම් ප්‍රියතම ස්ථානයක්ද? මම ඉපදුන ගම නුඹ, මේ මාගේ ගෝත්‍රිකයන් මාගේ සමාජය පිටුවහල් නොකරන්නේ නම් ඇත්තෙන්ම නුඹ හැර වෙන ස්ථානයක් මම තෝරාගන්නේ නැහැ ජීවත් වෙන්නට. ලමා සකන්තු ගෛරකි කියලා එතුමාණන් තමා ඉපදුන ඒ මාතෘ භූමිය කෙරේ ආලය කරා, ආදරය කරා. ඒ වගේම දයාබරේනි, අපේ නිදහස නියම විදිහට භුක්ති විඳින්න නම් අපිත් අපගේ මේ ජන්ම භූමියට ආදරය කළ යුතුයි, එය සුරක්ෂිත කළ යුතුයි. ඒ වෙනුවෙන් අපගේ කාලය වේලාව මිඩංගු කර යුතුයි. අපගේ අන්‍ය සහෝදරයන් සමග අපි එකිනෙක බැඳී ඔවුන් සමග සහජීවනයෙන් යුතුව ජීවත් වන්නට වැරදරිය යුතුයි. එතකොට අද ඇති වෙලා තිබෙන අනාවබෝධය අනිවාර්යෙන්ම දුරස් වෙලා අපි නිර්මාතෘවරයා පවසන අන්දමින් එකම මවකගේ දරුවන් විදිහටත් ජාතික ගීයේ පැවසන අන්දමට එය නියම විදිහට සාක්ෂාත් කළවුන් බවටත් පත්වෙනවා අනිවාර්යෙන්ම. සහෝදරවරුනි, හජරත් රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට ඉතාමත් ප්‍රියතම මිත්‍රපක්ෂිකයෙක් තමයි, මිත්‍රපක්ෂිකයෙක් තමයි හජරත් බිලාල් රලියල්ලාහු අන්හු. එතුමාණන්ගේ නම කියපු වහාම සියලුම මුස්ලිම් වරුන්ගේ සිත් තුළ ආදරයක් කරුණාවක් ඉපදෙනවා. අන්නේ ඒ බිලාල් ජීවත්ුනේ මක්කා පුරවරයේ. ඒ බිලාල්ට අනේක විද හිංසා පීඩා ගෙන දෙනු ලැබුවා. ඔහුගේ පපුව මත ගල් පර්වත පවා තබනු ලැබුවා. ඒ බිලාල්ව ඔහු වහලෙක් වූ නිසා ඇදගෙන යනු ලැබුවා මක්කා වීදි ඔස්සේ. අන්න ඒ බිලාල්වත් පිටුවහල් කරනවා. එතුමාණන් මදිනා පුරවරයට ආපුවාම උණෙන් පෙලෙන්න පටන් ගත්තා, උත්පල වුණා. ඇවිත් විමසනු ලැබුවා, බිලාල් ඔබගේ සුවදුක් කෙසේද? බිලාල් දුන්න පිළිතුර, අලා ලයිත ශිරි හල් අබි තන්න ලෛලතන් බිවාදින් ව හවුලි ඉදකරු ව ජලීලු හල් අරිදන් යොමම් යාහිමි ජන්න හල් තබුදු වල්ලි ශාමතු තපීලු තෆීලු. තව එකම රයක් මට මක්කාවේ ජීවත්වීමේ භාග්‍ය නොලැබේද? එකම රයක් මට කවුරු හෝ එවන් අපේක්ෂාවක් දුන්නොත් එය බොරු එකක් බවට උනත් කමක් නැහැ. බොරු අපේක්ෂාවක් හෝ මා තුළට ගෙනව දුන්නොත් මම කොතරම් සතුට වෙනවාද? ඉදිහර් ජලීල් කියන ඒ තන පිඩලිවල කවද්ද මම පෙරලෙන්නේ? ශාමා තෆිල් කියන ඒ කඳු ගැටට පියමන් කරන්නේ කවද? මිජන්නා කියන ගහ යට තිබෙන ප්‍රණීත
පොකුණේ වතුර මම පානය කරන්නේ කවදාද කියලා හසරත් බිලාල් රලියල්ලාහු අන්හු තුමාණන් තමා ජීවත් වුණ ඒ මක්කා පුරවරය පිළිබඳව සංකා වුණා දුක් ගැනවිලි කියන්න පටන් ගත්තා ජයබරණි යන්නේ ඒ වගේම අපට අපේ මේ මාතෘභූමිය කෙරේ දයාවක් කරුණාවක් ඒ වගේම කැක්කුමක් තිබිය යුතුයි හැම අතින්ම ඒ අපි පෝෂණය කළ යුතුයි ආරක්ෂා කළ යුතුයි හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ වදන් වැල්වල පවසන්නේ කුමක්ද ඔබලා කිනම් රටක ජීවත් වුණත් එහි තිබෙන සෑම සැප සම්පතකටම හිමිකම් කියනවා විනා එය ආරක්ෂා කරන්න ඔබලා කැප වෙලා තිබෙනවා යම්කිසි වචනයක කියවි තිබෙනවා අරාබි පදයන් වල අපිට දකින්න පුළුවන් හබ්බුල් වතනි මිනල් ඊමාන් ඔබගේ මෞබිමට මාතෘභූමියට ආදරය කිරීම විශ්වාසයෙන් කොටසක් යකියෝ ජයබරේනි එනම් අපිත් නියම විශ්වාසවන්තයන් වෙමු මට හිමිුණ වේලාව නිමවන නිසා මම නිමව දකින්න සූදානම් වෙනවා නැවතත් මා කියන්න කැමති අපි අත්වැල් බැඳ ගනිමු එකම අම්මගේ එකම තාත්තගේ දරුවන් විදිහට ජීවත් වෙලා අපේ රටේ ශස්ත්‍රීයභාවය වෙනුවෙන් වෙර දරමු උත්සුක වෙමු යා අල්ලා අපි සියලු දෙනාවම ඉවසා වදාරන මැන අපගේ පව් පින් බවට පරිවර්තනය කරන මැන අපි සියලු දෙනාවම එකම අම්මගේ එකම තාත්තගේ දරුවන් වශයෙන් නියම සහජීවනයෙන් යුතුව අවබෝධයෙන් යුතුව ජීවත් වීමේ භාග්‍ය උදා කරලා දෙන මැන අපගේ ප්‍රාර්ථනාවන් සියල්ලම ඉටු කරන මැන සිත් සතන් තුළ සැඟවී සිටින සෑම දෙයක්ම හඳුනන්නේ නුඹ ඒවා ඒ විදිහටම ඉෂ්ට කරලා ස්වර්ගී මාවත හෙළි කරලා දෙන මැන ඍජු මාර්ගයේ යොමු කරන මැන වාඛිරු දාවානා